ලීටිකක් අතු කම්බලියක් මස් වැදල්ලක් ආදී පෙනියන. ඉතින් මේ ගත නිමිතිත් ඒකාන්තයෙන්ම පේනවා. කර්ම ඒ කර්ම නිමිතිත් ඒකාන්තයෙන්ම පෙනෙන. එහෙනම් අනිවාර්යෙන් මේ සත්වයා මුලා වෙලා මරණයට පත් වෙනා නෙවෙයි. තම ජීවිත කාලය කරන ලද අතීත සංසාරය කරන ලද මේ කුසල අකුසල කර්ම කර්ම නිමිති සහ ගත නිමිති වශයෙන් පෙහිලා ඒකට අනුව කිසිම භේදයක් නැතුව අර ධර්ම පාඨයෙන් කිව්වා වගේ මේ සත්වයා හීන ප්‍රනීත වශයෙන් එන්නේ විභජති බෙද බෙදා භවයට දාන්න කෙනෙක් නැහැ. භවයට වැටෙන්නේ කර්මයට අනුව කර්ම න්‍යායට අනුව. ඉතින් ඒ නිසා කම්ම දායාදා කම්ම යෝනි කම්ම බන්දු කම්ම පටිසරණ. උදල කර්මයේම දෑවැද්ද කරගෙන දැන් කර්මයේම පිළිසරණ කරගෙන කර්මයේම ඥාතියා කරගෙන ඒ අනුව දුගතියේද සුගතියේද කියන එක තීරණය කරන්නේ තමා කරනද කුසල අකුසල කර්මයට අනුව. ඒ නිසා මෙතනදී කොතනකවත් අතුරු භවයේ කියන්නේ නැහැ. මරණයටපත් වෙනකොටම මේ චුත වෙනකොටම කර්ම නිමිති ගත නිමිති දැකලා ඒ අනුව ඊළඟ ජීවිතේ ග්‍රහණය කරලා පහළ වෙන එකට තප්පරයකට වැඩි තාගෙටි කාලයක් ඇතුළත මේ භව උප්පත්තිය සිද්ධ වෙනවා. ඒක ප්‍රඥා ගෝචරව ධර්ම ගෞරවයෙන් අපි තේරුම් ගැනීමයි කරන්නට අවශ්‍ය වෙන්නේ. බොහෝ දෙනා කල්පනා කරන දෙයක් තමයි මේ සිල් රකින්න එක අමාරු දෙයක්. කියන්නේ ගිහියෝ පැවිදි දෙපැත්තෙන්ම මොකද හේතුව සන්තාන කෙලෙස් තියෙන කෙලෙස් වලින් වන වැරදි තමයි මේ සීලයට අයිති වෙන්නේ. සතුන් මැරීම සොරකම ආදියත්. ඉතින් මේ කාම මිච්ඡාචාරය මේ සියලු පාපයන් නොකරින්න එක ලේසි දෙයක් නෙවෙයි. එනිසා දානයක් දීලා නිවන් ප්‍රාර්ථනා කරන එක ලේසියි කියලා හිතනවා. ඉතින් ඒත් ධර්මයේ අනුව නම් දන් දෙය විතරක් සිල් නිවන් දකින්න බෑ. අපි සිල් තුන දානයක් දුන්න මේ ආනිසංස තියෙන නමුත් ඒකෙන් විතරක් නිවන් දකින්න බැරි බව පැහැදිලි. නමුත් ඒක උපකාරය නිවනට. එනිසා අපි මෙතෙන් සාකච්ඡා කරන්නේ මේ සීලය කියන කාරණය. සීලය කියන්නේ කුමක්ද? සිල් ලකින්න ඕන මොන විදියටද? වැසි ගිහි සිල් තියෙනවා. පැවිදි උතුමන්ට තියෙන සීලය තියෙන සීල් ප්‍රවේද ගැන වශයෙන් තියෙනවා බෙදිලා. ඉතින් මේ ගිහි පැවිදි සීල සහ ඒවා රකින්න ආකාරයත් ඒවා රකින්න රැකීම නිසා කොහොමද නිවනට හේතු වෙන්නේ? නැත්තම් නිවන් දකින්න කරන්නම ඕනද? නැත්තම් දන් දීලා විතර වැරදි කියන කාරණයක් සමහරුන්ට හිතේ තියෙනවා. මොකද සිල් රැකීමේ වඩා දන් දීම ලේසි නිසා ඉතින් ලොකු අසදස දානයක් දීලා ප්‍රාර්ථනා කරලා ධර්මානුකූලව පැතුවත් ඒකෙන් විතරක් නිවන් දකින්න බැරි බව පැහැදිලි. ඒසයන්නාසිකයි බලාපොරොත්තු වෙන්නේ කාරණේ ගැන දැනගන්නයි. සීලේ පතිත්තාය නරෝ සපන්‍යෝ. ඒ නිසා දන් දීලාම නිවන් දකින්න පුළුවන් කියලා හිතනවා නම් ඒක නිෂ්ඵල අදහසක් වෙනවා. දන් දීම නිසා තණ්හාව ටික ටික අඩු වෙගෙන යනවා. තණ්හකයෝ නිබ්බානං. එතකොට තණ්හාව දුරු වූ තැන තමයි නිර්වාණය. එහෙනම් එතකොට තණ්හාව දුරු කර ගන්නට අපිට තියෙනවා කාම තණ්හා, භව තණ්හා, විභව තණ්හා. ආකාර තුනයි නේ. එනදී කාම තණ්හා කම රූප ශබ්ද ගන්ධ රස ස්පර්ශ ආදී විඳීමට තියෙන බලවත් කැමැත්ත ඡන්දය. ඒ ටික තමයි කාම තණ්හා. එතකොට මේ භවයේ දිගින් දිගට යන්න තියෙන ආශාව, දිව්‍ය මානසික වශයෙන් ලබන්න තියෙන බලවත් ආශාව. විභව තණ්හා මෙලොවම පරලොවක් ගැන, ඒ කියන්නේ මේ ජීවිතයෙන් පස්සේ නැවත භවයක් ගැන විශ්වාසයක් ඇත්තෙම නැහැ. ඒකනේ දුන්නේ. එහෙමනම් යම් කෙනෙක් ඔන්නෝය ත්‍රිවිධ තණ්හාවේ යුක්ත නම් යා නිවන් දකින්න සුදුසු කෙනෙක් නෙමෙයි. ඒකට කාම තණ්හාව නිසා කුටින්ම මේ සත්වයා චරිතය කෙලෙසගෙන කටයුතු කිරීමයි උතන සීලය බිඳ ගන්නවා කියලා කියන්නේ. භාග්‍යවත් බුදුරජාණන් වහන්සේ මෙතනදී මේ පැවිදි අපි කාටත් මේ ප්‍රතිපත්ති ධර්ම ආරක්ෂා කළ යුතු ධර්ම සමූහයක් දේශනා කළ තියෙනවා. එතන සීලය කියලා කියන්නේ චරිතවත් භව, පිරිසිදු භව ඇති කරන අනුශාසනාවයි. සංවරය පිණිස දේශනා කළේ. එතකොට එහෙමනම් දැන් භික්ෂුන් වහන්සේලා එහෙම පටන් ගත්තොත් භික්ෂුන් වහන්සේ නමකට සාමණේර ස්වාමීන් වහන්සේ නමකට තියෙනවා සාමණේර දස සීලය. ඒ වගේම 75ක් තියෙනවා සිසේ කියා ධර්ම. වත් පිළිවෙත් ඉතින් ওই විදිහට පෙන්නලා තියෙනවා. ඉතින් වත්තක් ඛණ්ඩය තුල භාග්‍යවතුන් වහන්සේ වත් 14ක් පෙන්නලා තියෙනවා. බලන්න ඒක සාමාන්‍ය භික්ෂුව මොන තරම් හික්මවීමට මොන තරම් සමා
මනතරන් භාග්‍යතුන් වහන්සේ එතන දේශනා කළා තියෙනවා අනුශාසනා කළා තියෙනවා දෙන්නේ. එතකොට ඒ සංවරයේ පිහිටන තැනත්තාම තමයි සීලේ ශක්තිමත් වෙන්නේ. වෙනෝනේ වත්තන්න පරිපූර්ණතෝ න සීලං පරිපූර්ණති. යම් කෙනෙක් වත් පිළිවෙත් භික්ෂුව කරන්නේ නැතිනම් එයාගේ සීලය සම්පූර්ණ වීමක් දකින්න බැහැ, පුළුවන් කමක් නැහැ. එහෙනම් අනිවාර්යයෙන්ම සාමණේර ස්වාමීන් වහන්සේ රකින්නට ඕනේ සාමණේර දස් සීලය. උපසම්පන් භික්ෂුන් වහන්සේ ආරක්ෂා කරන්නට ඕනන්නේ උපසම්පදා සීලය. 227ක් තියෙනවා ප්‍රාතිමෝක්ෂ ශික්ෂා පද. ඊළඟට චතුපාරිශුද්ධ සීලය. ඒ විදිහට ඒ විදිහට ආරක්ෂා කරන්නට ඕනේ. ඊළඟට දැන් ගිහියත්න් ගණගත්තම ගිහියත්න්ට තියෙනවා පංච සීලය, නොත් නිත්‍ය සීලය. ඊළඟට පොහොයාට සීල්, උපෝසථ දස සීල්, නෛෂ්ක්‍රම්‍ය ආදී සීල් ලකින්නට ඕනේ. එතකොට මේවා ආරක්ෂා කිරීම නිසා තමන්ගේ පැවැත්ම බොහෝම පිරිසිදු වෙනවා, චරිතවත් බවක් උපවත් වෙනවා, බබලෙනවා ජීවිතේ. අන්න ඒ නිසා යා නිතරම තමන්ගේ පිරිසිදුකම ගැන, පාරිශුද්ධිය ගැන, තමන්ගේ පැවැත්මේ දෝෂයක් නැහැ කියලා සතුටෙන් සොම්නසින් වාසය කරනවා. අනේ සොම්නසින් වාසය කරන ගිහියා හෝ පැවිදි උතුමා යම් දවසක මේ ධර්මය අහලා ඒ ධර්මයට අනුව භාවනා ධර්මයන් දියුණු කරන්න සූදානම් වෙනවා. භාවනා ධර්මයන් දියුණු කරනකොට හිතේ පසුතැවීමක් නැතිනම්, තමන්ගේ ජීවිතය අපිරිසිදු බවක් පේන්නේ නැතිනම් හිත හොඳට සමාධිමත් වෙන්න සංසිඳෙන්න පටන් ගන්න. පංචපාප දුෂ්චරිතයේ දිච්ච කෙනෙක් භාවනා කමටහන කරගෙන භාවනා වඩන සූදානම් වුණාට එයාගේ හිත ඇතුලෙන් මතුවෙන්න පටන් ගන්න තමන් කරපු දේවල් අපිරිසිදු චරිතය. ඒතර පැහැදිලි අපට අනිවාර්යයෙන්ම මේ සීල, සමාධි, ප්‍රඥා, මිත්‍ර ශික්ෂා මාර්ගය තුල, නිවන් මාර්ග තුල යම් කෙනෙක් හැසිරෙන්න බලාපොරොත්තු වෙනවා නම් පළවෙනි එක තමයි සීලය හොඳට ආරක්ෂා කරගන්න එක, චරිතවත් බව හදාගන්න එක. චරිතය නැත්නම් දන් දුන්නට බැහැ. මොකද තමන්ගේ කිලසගත් චරිතය තුල සැනසීමක් ලැබෙන්නේ නැහැ. ඉතින් දන් දීමෙන් ආනිසංස ලබන්නේ වෙනවා. නිවන් දකින අතුරු ආයුවන්න සැබල ප්‍රඥා ආදී කියන දේවල් ලබනවා. නමුත් මේ නිර්වාණ ධර්මය අවබෝධ කරන්න හිතට එකඟ පැවැත්මක් තියෙන්නට ඕනේ. ඉතින් පැවිදි උතුමෙක් වුණත් තමන් දුස්සීල නම්, දුස්සීල භාවයෙන් ජීවත් වෙනවා නම් ඒ භික්ෂුන් වහන්සේට හිතේ සමාධිය කවදාවත් භාවනා මාර්ගයක මාර්ගඵල අවබෝධයක් කරගන්න පුළුවන් කමක් නෑ. නිසා අනිවාර්යයෙන්ම සීලය අවශ්‍යම කාරණයක්. ඒ සීලය පාරමිතාවක් වශයෙන් උත් දිනු කරන්න කියලා භාග්‍යවත් බුදුරජාණන් වහන්සේ පිළිගත දේ නිසා සීලය කියන්නේ අර්ථය සීතලාර්ථය කියලා තියෙනවනේ. සිසිල් කරනවා, සිසිල් කරවීම. ඒ නිසා ජීවිතේට සිසිලක්, සීතලක් වගේ දෙයක්. ඒ කියන්නේ කෙලෙස් පැවිල්ලට තියෙන ජලයක්. සීලේ තරම් ජලයක් තවත් නෑ මේ සත්‍යයන්ගේ කෙලෙස් කුණු හොදන්න. ඒ කියන්නේ ගංගා, යමුනා, චිරවතී ආදී පංචමහා ගංගා වතුර දැම්මත් ඔය කෙලෙස් කාට හොදන්න බෑ කියලා ධර්මයේ තියෙනවා. නමුත් සීල ජලයේ තරම් ජලයක් නැහැ මේ කෙලෙස් රාග දේශමෝ කෙලෙස් හොදලා දාන්න. රාගයෙන් වෙන වැරදි අඩු කරලා දෙනවා, පාලනය කරනවා, ද්වේෂයෙන් සිද්ධවන සත්ත්ව ඝාතන ආදී නැති කරලා දෙනවා. ඒසා සීල ජලය ගැන අපි විස්තර කරගත්ත බොහොම වටිනා කාරණා ටික. ඊළඟට මේ සීලය වැදගත් වෙන කාරණේ තමයි ඊළඟට විස්තර කරන්නේ. මොකද දරුවෝ දෙමව්පියන්ට වඳිනවා, දෙමව්පියෝ තමන්ව විහි කරලා අනුපෝෂණය කරපු නිසා. ඊළඟට පැවිදිතුමන්ටත් බෞද්ධ දරුවෝ වඳිනවා, නැත්නම් බෞද්ධ පින්වතුන්ව වඳිනවා. මම දන්නේ ක්‍රිස්තියානි මුස්ලිම් අය වඳින්නේ නැවිලා. එයාලා වඳිනවා එයාලගේ සාස්වරුන්ට, නැත්නම් එයාලගේ අනුශාසනා කරන පිරිසට. ඉතින් මෙතෙන්දී දැන් ගොඩක් අය වඳින එක නතර කරලා තියෙනවා කියලා අපි දැනගන්න ලැබිලා තියෙනවා කියන අයගෙන්. මොකද යම් යම් කටයුතු නිසා, මොකද විශ්වනාසලගේ යම් යම් කටයුතු නිසා සමහර කෙනා වඳින්න බැහැ නේද කියලා. අපි කොහොමද වඳින්නේ නිසා අපි වඳින්නේ නැහැ කියන කට්ටියකුත් ඉන්නවා. තව පිරිසක් කියනවා නොවෙඳ බෑ හාමුදුරු තරහ වුණොත් අපිට පාසකෝල නැති වෙයි, දානට ගෙන්න ගන්න බැරි වෙනවා. ඒ නිසා අපි හිත දෙකඟ නැති වුණත් වඳිනවායි කියලා සමහර අය කියනවා. ඉතින් මේම එකඟ නැතුව වඳින එකෙන් පිනක් වෙනවද? නැත්තම් එහෙම වඳින්න පුළුවන් ක්‍රමයක් තියෙනවද? ඒ කියන්නේ භික්ෂුවගේ යම් කිසි ගුණයක් ඇතිනේ. යම් යම් වැරදි තියෙන්න පුළුවන්. ඒව දැකලා තමයි වඳින්නේ නැහැ කියලා කියන්නේ. නමුත් සිල්වත් භික්ෂුන් වහන්සේලාට අපි වන්දනා කළ යුතු ක්‍රමයකුත් තියෙනවා. පසම පිටෝ වඳිනවා කියලා කියනවනේ. බෑත හොඳට දික් කරලා බිම තියලා, නළල බිම තියලා, ඊළඟට දන බිම තියලා, ඒ වගේ පසම පිටෝ වඳින. මේක හොඳම ක්‍රමය. ඒ කියන්නේ